प्रार्थना करना अद तो बेसियलू यहा पत् कटू सार्थक बड़े शक्ति धैर्य लेनिक प्रार्थना वत्ति सुदान हत्या पे आरंभ कर हत्या पे आरंभे मतकन बहुमादर गौरवे अभी कॉविड तुंगण रही अति अवधान काल सीमा उपहुकर मेंगे ये वार्ता विच कॉविड रोगी संख्या वन वे अत मेवन कुट वार्ता तवत दुरट वर्धने वेन्न पुलवा धर्म वेन्न पुलवांग निशा वग की वेतु पुरासीट उब कॉविड व्याप्ति पालने करगेम सदहा उबट करान पुलवांग हेमदेम करान इवागे मत विशेष सदहां करान कौरहरी तामत मुहुन आवरण पलिंदवा दुरास्त भावे त्यागा नेत्ता विष बीजहारण सिद्ध करगा नेत्ता अर्द अभी सामान्यंकियान सौख्य नीति रीति टीका पीलपदी नेत्ता समहार विलावट उबटर इंदिया विधि अत्पत्व इंदिया भी पूर्वेश अभी पूर्वेश अत्पत्व वलाक्वान बेरवे निशा उबट कोविड व्याप्ति पालने करके सदहा करान पुलवांग हेमदेम करान के बहुम आदर गौरवे नुबेलो वगकू पूर्वेशन विधिट अभी सूदान अद हतरी पै कथाकान बहुगे काल सीमा तुलम अपेरटे तिबुन राजायतन भूम्या पाड़ लबन आयतन बट पत्ति लंका वटे मुहूद तिब्बट लंका वट लुणुपीट लंका तिब्ब लुणु संस्थावत पाड़ लबो किन मेक मुदुमाकार मुखद हेम वेन्न कुहमत लंका वटे मुहूदती आगे इवगे मतमाय अपेरटे काल्यक्तिस्से इतामत्म इहल लाभ लभ आयतनेक्तमाय लंका सीन समागम विशेषम पेलवत्त सह सिवनगल सीन कर्मांशाला देक एकाबद्धव निर्माण करपु आयतने मेक हेमुने ऐ अतीते तुल अभीट एपील बंधव हंधुना गणीम करना वक्तना नमूत वर्तमान वेनकुट मे आयतने अवृद्ध तिस्पाहक इतिहास दवंतम लाभे उपयान समर्थला तेना एक पैत कि गोवी प्रजावटा प्रतिलाभ आत्पात्कर दिन सेवके अंत दहासकट वेड़ संख्या वक स्थिर पत्म लाभ मेन आयतने अंतर्ग्रहण कर मेन मे लाभ लभ्य कुहमद अभी पील सूदनम मे पील बंधु टीका कथाकरण अनेक राज्य आयतना मे पील बंधु टीका मेधवस कथाकर निशा एवं वेन कथाकरण भूम गौरव आराधना कला सीनी समागम लंका सीनी समागम सभापतिमंट जनक निवल चतुमंट दामत मादरे आयोन के लिए तरण सभापति बरेक इवागे तम अभियोग्या के सर हटे अन्न पुल की मगन पुल सभापति बरेक सभापतिमा उबतुमा मे आयतने बार गुण मैं कमी लाभी लंकट इन खाली आयतने बार गुट आयतने तिबुन को मुलिप कथाकरण दसुन देदास विश्ववर्षे मम सभापति विधेयट पात्रकुट माँ समग प्रधान मेहूम निलधारी ग्रामीणी रासपुत्र प्रधान विधायक निलधारी ग्रामीण रासपुत्र प्रधान विधायक निलधारी देदेने कीर्ति पात्रन सामेज वज्र कुमार तुंग किला देनेक पात्रना अभी हतर दिना मे आयतने ट एनकुट आयतने मिलियन एदास देसीयक 1.2 बिलियन पाड़ अक्लबलतिब्बे गोवीन गोवितनिंग ऐतलातिब्बे उगोवितनिंग सेवकेन हिटिये बहुम अकार्यक्षम मंदगामी स्वरूप अपेक्षा का वैटिलतिब्बे मुकद मे आयतने देखे वैडकर्ण सेवको पंदास पंसिया खायदाक पमन प्रमाण ए काटवत तमंट वसर गणनामक मूल लेबेंड तिब्ब हुगा कायतिवासिक बेनाथ राज्य आयतन वल्ट लेबेने बोहोमेक देवा लेबिल तिब्बेने गोविंद तेमाय तत्वकोच्चर बायन के दिखेने अडुमतर में कण देखा क्वगाकरण वतुरवाद लेबिल तिब्बेने पोहर लेबिल तिब्बेने एक निशा सियलुम मोनेम अंश वाली गाता वगाव कुडावेला अभी हेक्टेयर पेलवत्ते वगाकर हेक्टेयर दहा अकर विसीपान दहातर दैंग सेवनगल हेक्टेयर तुंदा स्पांसिया अकर दहापमन मेक अभी गणिधि हेक्टेयर हद्दाय पेलवत्ते हेक्टेयर दिदास अटसीय सेवनगल मुखद गोवी नैत्ला करगने अंड बै गोवित उतन तम आयतने तिब्ब गैटलू राशि तिब्ब मेके हुगा नास्ती तिब्ब हुगा वेनवेन देवाल तिब्ब मेके देशपालने करने कर्लतिब्ब अनवश्य विधियट ओयवागे आयतने अतम दिदास विश जनवरी वाल अभी अरगत्ते अलुतेम पात्वेच्च राजे गरु गोटाबे राजपक्ष अधिगरु जनाधिपत्तुमागे मगपेन्वीम यटते दिदास दिकावृद्ध तमाई पाडु लबन राज्य आयतन पौद्गलीकरणे किरीम आरंभ कले दिदास दिकेदी
මේ ආයතනය පෞද්ගලික අංශයට බාර දෙනවා ටින්ඩර් පටිපාටියක් මත පදනම් වෙලා ලබා ගන්නවා කොහොම නමුත් 2011 අවුරුද්දේ 11 මාසයේ 11 වෙනිදා මේ ආයතනය යලි රජයට පවරා ගන්නවා ඊට පස්සේ මහා භණ්ඩාගාරයේ මුදල් පොම්ප කිරීමත් එක්ක තමයි මේ ආයතනය නඩත්තු කරගෙන ඉස්සරහට ආවේ දැන් ඔබතුමා 2020 මේ ආයතනය බාර ගන්නකොට බිලියන 1.7ක 2011 දෙදාස් 11 වර්ෂ ගත්තොත් මං හිතන්නේ පැල්වත්තේ සෙවණගලත් කඩා වැටීමට ප්‍රධානතම හේතු උනේ ඒක. ඒ කියන්නේ පෞද්ගලික අංශයට බාර දීම. පෞද්ගලික අංශයට බාර දීම. සරල උදාහරණයක් කිව්වොත් සෙවණගල පෞද්ගලික අංශය බාර ගනිද්දි ඒකට පැවිදිච්ච එක්සත් ජාතික පක්ෂයේ රජය යටතේ අපි සීනි නිෂ්පාදනය කරලා තිබ්බ මෙට්‍රික් ටොන් 22000ක් පමණ ප්‍රමාණය 2002 2011 අතිගරු මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමා නැවත රජයට ගනිද්දී සීනි මෙට්‍රික් ටොන් 6000ට ඕක බහැලා තිබ්බා 21000ක් 22000ක් හදපු එක 6000ට බහැලා තිබ්බා මේකේ තිබ්බ වගාවන් වලින් ඈත් වෙලා වෙනින් තැන් වලට ගිහිල්ලා තිබ්බා මම හිතන්නේ අතිගරු මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමා යුද්ධය අවසන් කරලා ගත්ත හොඳම තීරණයක් මේවා අපහු රජයට පවරා ගැනීම. මොකද මේකේ දසුන් කර්මාන්තශාලාව පවරා ගැනීමට වඩා ඉඩම් අයිතිය පිළිබඳ ලොකු සංවාදයක් තියෙනවා. මේවා රජයට අයිති ඉඩම්. මේවා ඉන්නේ මේ රජයේ මේ රටේ ඉන්න අහිංසක උද්ගෝවියෝ. එතකොට මේක පවරා ගැනීම තුලින් 2011 2014 වර්ෂවල තමා ඉස්සල්ලා මේකේ බෝනස් දීලා මේ වැඩේ පටන් ගත්තේ. මේක වෙනමම සීනි අමාත්‍යංශයක් පිහිටවල අධිකාරු මහේන්ද්‍ර රාජපක්ෂ ජනාධිපතිතුමා මම හිතන්නේ හැමෝම එතුමාට ස්තුතිවන්ත වෙන්න ඕනේ මේ රජයට පවරා ගැනීම මොකද අද ආපහු හැරලා බලද්දි පසුගිය වර්ෂයේ දිහා බලද්දි අපිට මිලියන 1100ක ලාභයක් උපයන්න පුළුවන් වුණේ රජයට පවරා ගැනීම තුලින් හැබැයි අවාසනාවකට වගේ 2015 2020 වර්ෂවල මම හිතන්නේ චෑර්මන්ස්ලා ඉඳලා තියෙනවා 4-5 දෙනෙක් ප්‍රධාන විධායක නිලධාරීන් බල ප්‍රමාණය මේකේ අමාත්‍යංශ 4ක විතර තිබිලා තියෙනවා එතකොට මේකේ ලොකු කඩාවැටීමක් තිබිලා තියෙනවා මේක ඇතුලේ හුඟක් දේවල් දේශපාලනීකරණය වෙලා තිබ්බා කිසිම දෙයක් දේශපාලනයෙන් තොරව වෙන්නේ නැතුව තිබ්බා ඒ 2018 2019 වර්ෂවල අගභාගයේ මට පෙනෙන දේ තමයි මේක මට නිකන් අපි හැමෝටම තියෙන සැකය මේක මේ වමනාවෙම පාඩු කරා දෝ කියලා මොකද ආපෝ මේක පෞද්ගලිකාංශයට පවරන්න. දැන් ඔබතුමා කියන බිලියන 1.1ක නැත්නම් මිලියන 1100ක ලාභයක් ලබා තිබෙනවා. මහා භාණ්ඩාගාරයේ යම්තරකද ඔබතුමාට මේ මේ නැගටිවම වෙනුවෙන් මුදල් පොම්ප කරලා තියෙනවද අත්තිකාරම් දීලා තියෙනවද මේ ආයතනයට? පවරා ගැනීමේදී සොළු මුදල් ප්‍රමාණයක් 2011 ඊට පස්සේ දැන් ඔබතුමාලා දැන් ආපහු ඔබතුමාගේ සභාපතිත්වය තුල මේක ආයෙ පටන් ගන්නකොට ඔබතුමාලා මේ වෙනකොට මහා භාණ්ඩාගාරයෙන් මුදල් අරගෙන නැහැ නෑ අපි මහා භාණ්ඩාගාරයෙන් කිසිම මුදලක් අරගෙන නැහැ අපේ ඇත්තටම බලාපොරොත්තු වෙන්නේ මහා භාණ්ඩාගාරයට මේ වර්ෂය අග වෙනකොට මහා භාණ්ඩාගාරයට මුදල් ලබා දෙන්න ලාභාංශ ගෙවීම ඒක වෙන්නේ අපි පසුගිය වර්ෂෙත් ඒක කරන්න තිබ්බ හැබැයි මේක හුඟක් සම්වර්ධන කටයුතු කරන්න තියෙනවා අපි මෙම වර්ෂය සඳහා මිලියන 2500ක ප්‍රාග්ධන වියදම් ප්‍රාග්ධන ආයෝජන කරන්න බලාපොරොත්තු වෙනවා. නේද ඔබතුමාලා මේ මේ ලැබලා තියෙන ලාභයත් එක්ක පහුගිය කාල සීමාව තුළ ටිකක් වැඩිපුර කතා කරේ මේක පෞද්ගලික අංශයට බාර දීමත් එක්ක සීනි නිෂ්පාදනයේ ප්‍රමුඛතාවය ලෙස නොසලකා එතනොල් නිෂ්පාදනයේ ප්‍රමුඛතාවය ලෙස සැලකුවයි කියන කාරණේ. දැන් ඔබතුමාලත් මේ මිලියන 1100ක මුදලක් ලාභයක් විදිහට ලැබලා තියෙන්නේ එතනොල් නිෂ්පාදනයේ තුලද නැත්නම් සීනි නිෂ්පාදනයේ ධාරිතාව විහිළු ලවලාද? මොකද්ද කරලා තියෙන්නේ? හොඳ ප්‍රශ්නයක් ඇහුවේ දසුන්. එතනෝල් කියන්නේ මේකේ බයි ප්‍රොඩක්ට් එක අතුරු ඵලයක් ලෙස නිෂ්පාදනය. හැබැයි අතුරු ඵලයේ තමයි වැඩිම ලාභය ලැබෙන්නේ. ඔව්. මේකේ ඇත්තටම තියෙන්නේ 50-50. 50-50 තමයි මේ දෙකේ ලාභය සහ ආදායම් බෙදෙන්නේ. හැබැයි
මේකෙ වෙන්නේ ඒක ගන්න ව්‍යවසායකයන්ව තමයි තීරණය වෙන්නේ එතනෝල් වලින් වැඩිපුර ලාභ ලබන්න පුළුවන් එතකොට සීනි ප්‍රොඩක්ෂන් එක අඩු කරලා එතනෝල් වැඩිපුර හදත හැකි හැබැයි අපි වග කියන රාජ්‍ය ආයතනයක් විදිහට මොකද සීනි ආනයනයට පසුගිය වර්ෂය ගත්තොත් බිලියන 49ක් ලංකාවේ රජය වියදම් කරලා තියෙනවා එතකොට අපේ මුදල් විශාල වශයෙන් ගලාගෙන යනවා විදේශවලට අපි පසුගිය වර්ෂයේ ලාභ ලැබුවේ එතනෝල් ප්‍රොඩක්ෂන් එක වැඩි කරලා නෙමෙයි ඒ ප්‍රොඩක්ෂන් එක වැඩි කරන ගමන් ඒ රජය ගත්ත තීරණේ අධිකරු ගෝඨාභය ජනාධිපතිතුමා ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමා රාජ්‍ය ඇමතිතුමා ගරු ජානක වක්කුඹුර ඇමතිතුමා රමේෂ් පතිරණ කරු කැබිනට් ඇමතිතුමා එක්ක එකතු වෙලා එතනෝල් රුපියල් 290 290ට විකුණ ගන්න බැරි එතනෝල් වලට සහතික මිලක් දුන්නා 2019 අධිකරු ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමා ජනාධිපතිවරයා වශයෙන් දෙවුරුන් දීලා පළමුවෙන්ම ගත්ත තීරණයක් මම හිතන්නේ රාජ්‍ය ආයතනයක් වෙනුවෙන් ගත්තේ ලංකා සීනි සමාගම සහ අනෙක් තව සීනි සමාගමක් තියෙනවා මේ එතනෝල් සම්බන්ධයෙන් ගත්ත තීරණේ මම හිතන්නේ කිසිම රජයකට ගන්න බැරි වෙලා තිබ්බ තීරණයක් ලොකු කතිකාවක් තිබ්බා මේක ගැන ලොයිකු චෝදනාවක් තිබ්බා අධිකරු මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමා නම් මේ එතනෝල් එතනෝල් සම්බන්ධයෙන් හැබැයි ඇත්ත කතාව අපිට පුළුවන් රට ඇතුලේ රටට අවශ්‍ය එතනෝල් ටික හරි ගස්සලා දෙන්න. දැන් පිටරටින් එතනෝල් ගෙන එක සම්පූර්ණවම අතලා තියෙනවා. වසරක් වෙනවා කිසිම එතනෝල් වෙනත් මාර්ගවලින් එනවා ඇති සමහර විට. හැබැයි අපි දැනුවත් රේගුව හරහා හරියට එතනෝල් 1 ලීටරයක්වත් ඇවිල්ලා නැහැ. දැන් ඔබතුමාලා රටට අවශ්‍ය කරන එතනෝල් නිෂ්පාදනය සිද්ධ කරගෙන යනවා. එතකොට සීනි ධාරිතාව කොහොමද ඔබතුමාලා වැඩි කරලා තියෙන්නේ? වාර්තා වෙලා තිබුණා මෙට්‍රික් ටන් 40,000ක් ඔබතුමාලා නිෂ්පාදනය කරනවා කියලා. ඒ රටට අවශ්‍ය ප්‍රමාණයද නැත්නම් රටට තව ඊට එහා නිෂ්පාදනයක් කරන්න ඕනේ මේ වෙලාවේ ලංකාවේ නිෂ්පාදනය කරන්න දසුන් 10%ක් වගේ රටේ පරිභෝජනයේ අවශ්‍යතාවයෙන් 9%ක් 10%ක් වගේ ලොකු කාර්යතාවයක් තියෙනවා කරන්න මේ සීනි නිෂ්පාදනය ඉහළ දාන්න හැබැයි මම කොයි වෙලාවකවත් හිතන්නේ අපිට සීනි වලින් ස්වයං පෝෂිත වෙන්න පුළුවන් කියලා මොකද ඒකට ලොකු භූමි ප්‍රමාණයක් අවශ්‍යයි අපේ තියෙන සීමිත භූමි වලින් අපි කරන්න ඕනේ හොඳම පිරිවැයක් දෙන පිරිවැටුමක් දෙන භෝගයකට යන එක හැබැයි අපිට පුළුවන් නම් 40%ක වගේ ප්‍රමාණයකට යන්න ඉදිරි වර්ෂ 5 10 ඇතුළත ඉදිරි වර්ෂ 10 ඇතුළත මම හිතන්නේ ඒක හොඳ තැනක් ඒ කියන්නේ දැනට ඔබතුමාලගේ ඉදිරි වසර 10 ඇතුළත තියෙන ඉලක්කගත වීම මේ වෙලාවේ තියෙන සීනි පරිභෝජනයේ තියෙන අවශ්‍යතාවය පූර්ණ කිරීමක්ද එහෙම නැත්නම් ඒ ආසන්න තැනකට හරිය යන එකක්ද ඒ ආසන්න තැනකට යන එකක් මම හිතන්නේ දැන් ඔබතුමාලා සෙවනගල සහ පළවත්ත කර්මාන්ත ශාලා දෙකේ උපරිම ධාරිතාවෙන්ද සීනි නිෂ්පාදනය කරන්නේ නැත්නම් මේට වැඩි ධාරිතාව වැඩි කරන්න පුළුවන් නෑ ඕකේ කතා දෙකක් දසොන් සෙවනගල ධාරිතාවය මදි උපක්ෂේපයට වඩා සාපේක්ෂව එතකොට අපි මේම වසරේ අධිකරු මහින්ද රාජපක්ෂ අග්‍රාමාත්‍යතුමා අපිට මුදල් වෙන් කර අයවැයෙන් මේකේ ධාරිතාව වැඩි කරන්න. ඒ කියන්නේ උක්සැපීම වෙනුවෙන් ගොවින් ගිරිමත් කිරීමටද? නෑ. එහෙනම් කර්මාන්ත ශාලාව තව දුරටත් ධාරිතාව වැඩි කරන්න. එතකොට උක්සැපීම අපිට හරි ගස්ස ගන්න පුළුවන්. ධාරිතාව වැඩි කිරීම තුළින් අපිට උක් සීන් නිෂ්පාදනය වැඩි කර දෙයි. හැබැයි පැල්ලත්තේ තියෙන වෙනම කතාවක්. පැල්ලත්තේ මෙට්‍රික් ටන් 106ක් අඹරන්න පුළුවන් වර්ෂයකට පසුගිය වර්ෂේ ගත්තොත් අපි අඹරුවේ මෙට්‍රික් ටන් 103යි. එතකොට අපි 150ක එෆිෂන්සි එකක් තමයි කරන්නේ. ඒ උනේ ගිය අවුරුද්දේ අපි ඇත්තටම අඹරුවේ ඊට පෙර වර්ෂේ වගා කරපුවා. අපි ඒ නිසා ඒ මත ඉඳලා අපි කරපු දේ තමයි ගිය පසුගිය වර්ෂය තුල පැල්වත් ඒකකේ සහ සෙවනගල අක්කර 10,000ක් අලුතෙන් වගා කළා. මේ තුලින් අපි බලාපොරොත්තු වෙනවා 103ක් පැල්වත්තේ අඹරපු උක් ප්‍රමාණය මෙට්‍රික් ටන් 104,000 දක්වා ගෙනියන්න. එතකොට 150ක වර්ධනයක් වසරක් තුල. මම හිතන්නේ සීනි ඉතිහාසයේ කිසිම දවසක 150ක නිෂ්පාදනය වැඩි කිරීමක් වෙලා නැහැ. අපි බලාපොරොත්තු වෙන ඒ තුලින් පැල්වත්තේ මෙට්‍රික් ටන් 15,000ක් වැඩිපුර ලබා දෙන්න සහ සෙවනගල මෙට්‍රික් ටන් මම හිතන්නේ 3,000ක විතර ප්‍රමාණයක් වැඩිපුර රටේ පරිභෝජනය සඳහා ලබා දෙන්න මේ පළවෙනි අඩිතාලම ඒක අපි පස් අවුරුදු සැලැස්මක් මත පිටල වැඩ කරන්නේ අපි අපේ ඉලක්කය 120ක වගේ ප්‍රමාණයකට මේ නිෂ්පාදනයේ සැපයුම
ගෙනියන්න ඉදිරි වසර පහ තුන. දැන් ඔබතුමාලා මිලියන 1100ක ලාභයක් ලබලත් යනවා. මේක අවුරුදු 35ක ඉතිහාසය තුළ ලංකා සීනි සමාගම ලැබපු දෙවැන්තම ලාභය කියලා තමයි ඔබතුමාලා සඳහන් කරලා තිබුණේ. දැන් මේ ලාභය ලබා ගැනීම වෙනුවෙන් එක් තැනකදී කර්මාන්ත ශාලාවේ ක්‍රියාකාරීත්වය සඳහා දායකත්වය ලබා දෙන සේවකෙයින්ට ප්‍රතිලාභත්පත් වෙනවා වගේම මේ ලාභය ගොවියට කොහොමද ඔබතුමාලා කාන්දුගත කරන්න නැත්නම් ගොවියට ගලාගෙන යන විදිහට කොහොමද ඔබතුමාලා වැඩසටහන් සැලසුම් කරලා තියෙන්නේ දැන් ඔබතුමාලා ලාභ ලබාගෙන ලාභාංශේ භාණ්ඩාගාරයටත් ගෙවනවා වගේම ගොවියත් සම්පෝෂිත කරන්න ගොවියත් ශක්තිමත් කරන්න ඕන මොකද්ද ඔබතුමාලා එවෙනුවෙන් අරගෙන තියෙන ක්‍රියාමාර්ග මේ වෙනකොට අපි මං හිතන්නේ ඕනම රජයක් යටතේ ඕනම පත්වෙච්ච පරිපාලනයක් යටතේ ලබා දීලා තියෙන වැඩිම සේවක සහ ගොවි වරප්‍රසාද පසුගිය වසර තුල අමතක කරන්න පාදසුන් අපි අරගත්තේ මිලියන 1200ක් 1300ක් පාඩු වෙච්ච ආයතනයක්. එතකොට අපි ලබා දීපු ප්‍රතිලාභ ඔක්කොම ලබා දුන්නේ ඉදිරි වසරේ සැලැස්ම සකස් කරලා ඒ මත පිහිටමින්. අපි අර මුලින්ම අහපු ප්‍රශ්නෙට පොඩි දෙයක් එකතු කරොත් පිළිතුර විදියට පඩි ගෙවා ගන්න බැරි ආයතනයක් තමයි මම අරගත්තේ 2020. මිලියන 500ක බැංකු අයිරාවක් අරගන්න එතකොටත් යෝජනා වෙලා තිබ්බා. අපි ඔක්කොම නැවැත්තුවා. අපි ණය නැතුව ගෙනියන තැනට මේ ආයතන ගෙනාවා. ගොවීන්ට අවුරුදු 5කට පස්සේ 10%කින් උක්මිල වැඩි කළා. ඒ විතරක් නෙමේ වසරක් ගෙවෙන්න ඉස්සෙල්ලා තවත් 5%කින් ආපහු උක්මිල වැඩි කළා. ඔය දැන් ඔය උතරේ පොඩි පරස්පරතාවයක් තියෙනවා කියලා කෙනෙකුට හිතන්න පුළුවන්. දැන් ඔබතුමාලා අවුරුදු ගන්නකොට සේවක පඩි ගෙවන්නත් බැරි ආයතනයක් ගත්තේ. දැන් ඔබතුමාලා මිලියන 1100ක් අරගෙන මේක මේ ප්‍රාතිහාර්යක් වගේනේ. ඔබතුමාලා නිෂ්පාදනය කරපු දේවල් වලට වෙළඳ පොලේ තිබුණාද හරි ඉල්ලුමක්. එහෙම නැත්නම් ඒ ඉල්ලුමට හරින විදිහට ඔබතුමාලා සැපයීම ලබා දීලා තියෙනවා. නැත්නම් අර එතනෝල් වලින් ඔබතුමාලා ලැබුණු ලාභෙද මෙතෙන්ට ගරගෙන තියෙන්නේ. ඔය කියපු කාරණා හැම එකක්ම සහ මේකේ තියෙන නාස්ති අවම කරලා තියෙනවා. මේකේ තියෙන අනවශ්‍ය වියදම් කපා හැරලා තියෙනවා. මොකද අනවශ්‍ය වියදම් කපා හැරලා ඒක ගොවීන්ට සහ සේවකීන්ට ලබා දුන්නාම අඩුමතරමේ අය තවත් උනන්දු වෙලා මේක වැඩ කරනවා. එතකොට එතනෝල් වලට මිලක් හම්බුණා. අපි සීනි වලට ස්ථාවර මිලක් පවත්වගෙන ගියා සහ අකණ්ඩව නිෂ්පාදන කටයුතු කරගෙන ගියා. ඉල්ලුමක් තිබ්බා. සැපයුම අපිට ලබා දීමට හැකියාවක් තිබ්බා. හැබැයි අර පිටරටින් ගේනපු එතනෝල් බාධාවක් වෙලා තිබ්බා. එතකොට ඒ මේ පිටරටින් ගේනක නවත්තපියක දුබතුමාලගේ මේ සම්පූර්ණ ආදායම ඉහළ යන්න හේතුව අනිවාර්යයෙන්ම ඒක තමයි මූලිකම කාරණේ උනේ. එතනෝල් සම්බන්ධයෙන් අධිකරණ ජනාධිපතිතුමා ගත්ත තීරණේ තමයි මං හිතන්නේ එතුමා අපේ ආයතන වෙනුවෙන් ගත්ත වැදගත්ම තීරණේ. ඒකට ආපහු ස්තුතිවන්ත වෙන්න ඕනේ අපේ රාජ්‍ය අමාත්‍යතුමා ගරු ජානක වක්කුමර අමාත්‍යතුමා. මොකද එතුමා නොයෙකුත් බලපෑම් මේක පෞද්ගලික අංශයත් එක්ක ලේසි නෑ. මේක අර එතනෝල් ඒකාධිකාරයක් තියෙන්නේ. මේක ලොකු ප්‍රශ්නයක්. ඒ හැමෝ එක්කම ගැටිලා අපේ රාජ්‍ය අමාත්‍යංශයේ අපනයන ප්‍රවර්ධන කෘෂිකර්ම රාජ්‍ය අමාත්‍යංශයේ මතක් කරන්න ඕනේ. මොකද අපිට නිරන්තරයෙන්ම සහය වෙනවා මේ වැඩේට. මං හිතන්නේ රටේ නායකත්වයත් එක්ක හොඳ ටීම් එකක් ලැබිලා තියෙනවා අපිට වැඩ කරගෙන යන්න. අපි අතෙන් අපි යමු ආපහු ගොවියට මොනවද ලැබෙන ප්‍රතිලාභ? ගොවීන්ට අපි විශාල වශයෙන් දීමනා දීලා තියෙනවා. දෙසරයක් උක්මිල වැඩි කළා. අපි ණය සඳහා ගොවි ණය සඳහා ආය කරන පොලිය 112 ඉඳන් 8 වෙනකන් අඩු කරලා තියෙනවා. මිලියන 480ක් තිබ්බ ගෙවා ගන්න බැරි වෙලා තිබ්බ ණය. ගොවීන් 3500කගේ ඒවා කපා හැරලා තියෙනවා. උප්‍රවාහණය සඳහා 10%ක වැඩිවීමක් ලබා දීලා තියෙනවා. නොයෙකුත් සුබ සාධන කටයුතු. පාරවල් හදන ඒවා උක් කර්මාන්තයට අවශ්‍ය කෘෂි වාහන සෙවනගල ඒකකයේ පමණ 60 ගානක් අරගෙන තියෙනවා. මිලියන වලින් ගත්තොත් මිලියන 400 ගානක් ඒ පැත්තට වියදම් කරලා තියෙනවා. මිලියන 600 ගානක් පැල්වත්තට වියදම් කරලා තියෙනවා. ජල ව්‍යාපෘති වලට අපේ මරමන් කිව්වා වගේ ප්‍රාග්ධන වියදම් වල මෙම වසරේ සෙවනගලට උස්බිම් සඳහා මිලියන 600 ගානක් 610ක වාරි ක්‍රම ලබා දෙනවා. මේ සියලුම දේ එතකොට අපි ගොවින්ට බෝනස් එක පාඩු මිලියන 1300ක් තියාගෙනත් උක් සැපයුමට බෝනස් එකක් ලබා දීලා තියෙනවා. දිරි ගන්නවන්න. එතකොට උක් ලබා දෙන උක්වල ක්වලිටි එක අනුව තවත් ලබා දීලා තියෙනවා. මෙම වසර සඳහා
මිලියන 336ක් ලාභාංශ විදියට සේවකයන්ටත් ගොවීන්ටත් ලබා දීලා තියෙනවා මිලියන 1000න්. මෙම වසරේ දෙසැම්බර් වෙනකොට ලංකා සීනි සමාගම ඉතිහාසයේ පළවෙනි වතාවට වසරට දෙසරයක් බෝනස් ලබා දෙන්න අපි කටයුතු කරලා තියෙනවා. මේ මොකද උග් ගොවියෝ හින්දා තමයි මේක රැකිලා තියෙන්නේ. සමහරවිට බෝනස් දෙනවා කියලා කිව්වම පඩියට අමතරව තව රුපියල් 5000ක් විතර දෙන එකද? නෑ. අපි ඇත්තටම නම්බක් නම්බයක් විතර ගත්තොත් සෙවනගල මම හිතන්නේ ලක්ෂයක් විතර බෝනස් ලබා දෙලා තියෙනවා. පැල්වත්තේ රුපියල් 30000ක වගේ ප්‍රමාණයක්. මොකද පැල්වත්තේ ආයතනයේ 4500ක පමණ සේවකයන් ප්‍රතිපිරිසක් ඉන්නවා. සෙවනගල 1500ක් පමණ සහ ලාභය බෙදිලා තියෙන්නේ පොඩ්ඩක් වෙනස් විදියට. උග් ටොන් එකකට රුපියල් 305ක සපයපු හැම උග් ටොන් එකකටම එක උග් ටොන් එකක් සපුවත් රුපියල් 305ක දීමනාව ලබා දීලා තියෙනවා. සාමාන්‍යයෙන් ගොවියෙක් උග් ටොන් 100ක් 200ක් සපයනවා මේ ආයතනයේ. එතකොට ගණන් හදාගත්ත හැකි කොච්චරක් අපි ලබා දීලා තියෙනවද කියලා. සහ පැල්වත්තේ ඒකක සඳහා උග් ටොන් එකකට රුපියල් 100ක් වගේ ප්‍රමාණයක් ගෙවමින් පැවතුනේ. මෙම වසරේ ඒක 150ක් කරලා ඒ ප්‍රතිලාභෙත් ලබා දීලා තියෙනවා. ඒකින්ද විශාල ප්‍රතිලාභ. ඔය මොන දෙයටත් වඩා දසොන් අකණ්ඩව රටෙත් කොරෝනා වසංගතය තියෙද්දි කෘෂිකර්මය කරා අනිත් අංශත් නැඹුරු වෙද්දි අකණ්ඩව පෝර ලබා දීලා ගොවිතැන වැඩි දියුණුවට. මොකද බෝනස් දෙන එකයි මේව වැඩි කරන එකටයි වඩා වටින්නේ අස්වැන්න වැඩි කරලා දෙන එකට. එතකොට කොහොමත් අපි ගෙවනවා ඒක. මේ වසරේ බලා ගන්න පුළුවන් ඒ අස්වැන්න කොච්චරක් අපි කරපු දේවල් හරහා වැඩි වෙලා තියෙනවද. අපි ලංකා සීන සමාගමේ ගරු සභාපතිතුමත් එක්ක හත්තට පෑ ඉන්නේ. ලංකා සීන සමාගම වසර 35කට පස්සේ දැවැන්ත ලාභයක් උපයලා තියෙනවා. මේ ලාභේ උපයන්න ගත්ත ක්‍රමෝපායන් මොනවද සහ මේ ලාභේ එක් පැත්තකින් එතුමලා එකතරක තියා ගන්නවද අනික් පැත්තෙන් මේ ලාභේ විපේම වෙනුවෙන් බිමෙන්දම්ම කටයුතු කරපු සියලු දෙනා වෙනුවෙන් මේ ලාභේ බෙදිලා යන වැඩපිළිවෙලක් තියෙනවද කියන කාරණේ සම්බන්ධයෙන් අපි කතා කරලා අපිට විරාමයකට අවසර දෙන්න. විරාමෙන් පස්සේ අද මුණ ගැහෙයි. අපි අන්තර්ජාතික වැද සමගින් ලංකා සීන සමගමේ ගරු සභාපතිවන් ජනක නිමල් චන්ද්‍රමැතිවන් එක්ක අපි හතර පැය ඉන්නේ. ජනක නිමල් චන්ද්‍රමැතිවන් දැන් ඔබතුමාලා මිලියන 1100ක ලාභයක් ලැබලා තියෙනවා. ඒ වගේම තමයි අනෙක් පැත්තෙන් ගොවියන්ට ලබා දෙන්න ඕන ප්‍රතිලාභත් මෙන්න මේ විදිහට ඔබතුමාලා ලබා දුන්නා කියලා කියවනේ. දැන් මේ වෙනකොට ඔබතුමාලාගේ සමස්ත ආයතනවල සේවකයන් අතිරික්තයක් තියෙනවද නැත්නම් ප්‍රමාණාත්මක විදිහට ඔබතුමාලා අරගෙන තියෙනවද? ආණ්ඩුවක් පත්විච්ච ගමන් දන්නවා රජයේ ආයතනවලට ගෙනල්ලවලා කට්ටි පුරවනවා කියලා. මේ අර ඇමතිතුමාගේ මේ ඇමතිතුමාගේ ඕක ඔබත් දන්න කාරණයක් මමත් දන්න කාරණයක් හැමෝම කියන කාරණයක්. ඒක පාලනය කරලා තියෙනවද ඔබතුමාලා නැත්නම් ඔබතුමාලත් මේ අර යන්නම් වාලේ යන විදිහද තියෙන්නේ? නෑ මම මේකට මෙහෙම උත්තරයක් දෙන්න. අලුතෙන් රජය පත් වෙලා ඒකයි මම කිව්වේ අපිට හොඳ ටීම් එකක් ඉන්නවා. වෙලාවට මට හම්බෙලා ඉන්න රාජ්‍ය ඇමතිතුමාවත් කැබිනට් ඇමතිතුමාවත් කිසිම වෙලාවක් කියලා නෑ මේකට මගේ 50ක් දාන්න ඕනේ මේකට මගේ 100ක් දාන්න ඕනේ කියලා. ඕකට හරි සරලයි උත්තරේ. රජයක් සාමාන්‍යයෙන් පත් වුණාන් පස්සේ ඉන්න සේවකව අයින් කළා. පසුගිය රජයෙන් බඳව ගත්ත සේවකව අයින් කළා. අලුතෙන් කට්ටියක් දාන එක තමයි සාමාන්‍යයෙන් වෙන්නේ අවාසනාවකට. හැබැයි 2020 ජනවාරි වල ඉඳන් මම පත් වෙලා ගියන් පස්සේ 2021 වෙනකන් අපි කිසිම බඳවා ගැනීමක් කළේ නැහැ. එතකොට ඔබතුමා කොහොමද 2000ක් ස්ථිර සේවයට ගත්තේ? ස්ථිර සේවයට ගත්තනේ මේ දසුන් මේ ආයතනේ වසර 35ක් පැරණි මේ ආයතන දෙකම 1986 වර්ෂයේ 85 වර්ෂවල තමයි මේක පිහිටවලා තියෙන්නේ. වෙලා තියෙන්නේ කාලයක් තිස්සේ අනියම් සේවකයන් විදිහට තමයි මේකේ බහුතරයක් අයව වැඩට අරගෙන තියෙන්නේ. දැන් මේකේ තියෙන අවාසනාවන්ත තත්ත්වය තමයි මේකේ අපි මේක අරගනිද්දී හිටිය වසර 25 28 වැඩ කරපු සේවකයෝ හැම අවුරුද්දකින්ම කොළ කෑල්ලකින් තමයි සේවය දික් කරන්නේ. එතකොට මේහා බැඳුණු ලොකු සමාජ සහ ආර්ථිකමය ගැටලු ගොඩක් එනවා. මොකද ළමෙක් ඉස්කෝලේකට දාගන්න ගියාම තාත්තට අම්මට ස්ථිර රස්සාවක් තියනවද නැහැ. බැංකුවකින් ලෝන් එකක් දෙන්නේ නැහැ. මොකද ස්ථිර රස්සාවක් නැහැ. ඒ මිනිස්සු ඇත්තටම හුඟක් මේ පවතින රජයට සහ පරිපාලනයට ස්තුතිවන්ත වෙනවා. මොකද අපිට හැකියාව ලැබුණා. මං එක්ක ගැන ඇත්තටම අහිංසකව ආඩම්බර වෙනවා. මොකද
දෙදහක 2500ක වගේ ප්‍රමාණයකගේ ජීවිත වෙනස් වෙලා තියෙන්නේ දැන්. ඒ අනියම් කම්කරු සේවාවල් වල කොන්ත්‍රාත් පදනමේ හිටපු වසර ගණනාව වසර 20 ගණනක් වැඩ කරා කියන්නේ කිසිම දෙයක් නැහැ කිසිම දීමනාවක් ලැබෙන්නේ නැහැ. එතකොට ඒක ලොකු ගැටලුවක්. වැඩ තිබ්බොත් සමහරලාට කෝල් කරලා එනවා සමහර දවස්වලට වැඩ නැහැ. දැන් ඒ අයව ස්ථිර සේවයට බඳවගෙන තියෙනවා. අපි ක්‍රමවේදයක් හැදුවා වසර පහක් තුල සේවය අකණ්ඩ සේවය ඉඳලා තියෙනවනම් සියලුම දෙනා කිසිම පාට පක්ෂ ભેදකින් තොරව ඒ සියලුම දෙනාට ස්ථිරපත්වීම ලබා දෙනවා. ඔය සමහර වෙලාවට මැතිවරණයට මට පෝස්ටර් ටික ගහලා දුන්නා එහෙම නැත්නම් කට්ටියත් එක ගහ ගන්න ගියා ඔය ඔය කියන කාරණාත් එක්ක ඉතිහාසයේ පුරම අපි දැකලා තියෙන අවුරුදු 72 තුලම ආණ්ඩු මාරු වෙනකොට පෝස්ටර් ගහපු අය ගිහිල්ලා සමහරලාට ආයතනවල කටයුතු කරනවා. එහෙම වුණාම රාජ්‍ය ආයතනවල අවසානයේ තියෙන්නේ ලාභයක් නෙවෙයි පාඩුවක්. ඒ කියන්නේ සංස්කෘතියත් ඔබතුමා ආයතන තුල මේවර වෙනස් කරලා තියෙනවා. ස්ථිරපත්වීම් ලබා දුන 2000කට ආසන්න පිරිසකට දේශපාලන පත්වීමක් නැත. දේශපාලන බලපෑමකින් තොරව සුදුස්සර සුදුස්සන ඔබතුමාලා ස්ථාවර කරලා තියෙනවා. 2000ක් 2500ක් ස්ථිරපත්වීම් ලබා දෙන ගමන් ශ්‍රේණි උසස් වීම 10කට ආසන්න ප්‍රමාණයක් ලබා දෙලා තියෙනවා. පැල්වත් ඒකකයේ විතර ශ්‍රේණි උසස් වීම 600ක් 700ක් පමණ ප්‍රමාණයක්. සෙවනගල ඒකකයේ 300ක් පමණ ප්‍රමාණයක්. මේවා වසර ගණනාවක් මුළුල්ලේ එක තැන හිර වෙලා ලිපිකරු ශ්‍රේණියට ආවනම් එතනමයි වසර ගණනාවක් 10ක් 15ක් අපි මේ ශ්‍රේණි උසස් වීම ලබා දෙන්නේ. දැන් ඔබතුමා ඔය උසස් වීම ලබා දෙන්නේ සිරසෙවට අන්තර්ග්‍රහණය කරන නිවැරදි අධ්‍යයනයක් එක්ක දැන් මෙච්චර කාලයක් ඒ දේ නොකර ඉඳලා තියෙන්නේ දීර්ඝ කාලින දැක්මත් එක්ක කියලා කෙනෙකුට තර්කයක් ගොඩනගවුවොත් ඔබතුමා මේ කරලා තියෙන වැඩේ සමහරලාට තව අවුරුද්දක් දෙකක් යනකොට මේක අකාර්යක්ෂම වෙන්න පුළුවන් කියලා කෙනෙක් තර්කයක් ගොඩනගුවොත් මොකද්ද ඔබතුමාට දෙන උත්තරේ? මම නම් හිතන්නේ ඒක වසර 20ක් මොනියම් හරි සේවකයෙක්ගෙන් වැඩක් ගත්තා නම් එතුමාට නැත්තම් ස්ථිරපත්වීමක් හරි ඇගීමක් හරි ඒ තුමා දක්වන දායකත්වයේ ආයතනයට කොහොමද කියලා හිතා ගන්න පුළුවන්. මොකද අපි මම ඉන්නේ පෞද්ගලික අංශයේ ඉඳන්. අපි දන්නවා අපි හැම දෙයක්ම කරන්නේ ප්‍රොමෝෂන් එකක් බලාගෙන ඇගීමක් බලාගෙන වසර අන්තිමට ඇගීම් කරනවා. ඒ ලියුම් තියා ගන්නවා මම හිතන්නේ වසර ගණනාවක් අපි හැමෝටම පෙන්නනවා. මේවා වෙලා නැහැ. මේක තමයි මම හිතන්නේ රාජ්‍ය අංශයේ විය යුත්තේ. සේවක ඇගීම් සේවකයන්ට උසස් කිරීම සේවකයන්ට අපි මේ පැවත් අපි අලුතෙන් ඇවිල්ලා අපි බැලුවේ මේ තියෙන කල්චර් එක කොහොමද වෙනස් කරන්නේ මොකද මිනිස්සු වෙනස් කරන්න ඉස්සලා අපි වෙනස් වෙලා කියලා පෙන්වන්න ඕනේ දැන් අලුත් ප්‍රබෝධයක් ඇති වෙලා තියෙනවා මේ උදාහරණයකට පැල්වත් ඉතිහාසයේ මහා කන්නේ සඳහා අඹරණ වැඩිම උප්‍රමාණය මේ අවුරුද්දේ ලක්ෂ 4.20ක් මෙට්‍රික් ටොන් අඹරනවා දැන් මේකට දායකත්වය ලබා ගන්න බෑ මේ සේවකෙන්ට මුලින්ම ඒ අයට යුතු ලැබිය යුතු දේ දුන්නේ නැත්තම් දැන් සේවකයොම කියනවා සර් අපි මෙහෙම කරමු සර් අපි මේක මේ විදිහට කරමු සරලම උදාහරණේ කොරෝනා ඇවිල්ලා මුළු රටම භීතියෙන් වෙලාගෙන මුළු ලෝකෙම යන වෙලාවක අපේ සේවකයෝ කිව්වා නෑ සර් අපි මේක අරගෙන යා සියලුම ආරක්ෂක සෞඛ්‍ය ආරක්ෂක විධි විධාන වලට යටත්ව අපි මේක නවත්තන්න නැතුව යන් වෘත්තීය සමිතිය එකතු වෙලා කිව්වා සර් අපි මේක කරමු මොකද මේක වැහුවොත් අපේ රටේ ආර්ථිකයත් වැටෙනවා ආයතනෙත් වැටෙනවා මේක අපි රැක ගන්න ඕනේ දැන් ඔතෙන්ට ගෙනියන්න බෑ අපි ඒ අයව ඇත්තටම සමාවෙන්න මේ වචන කිව්වට වහල්ලු වගේ වැඩ අරගෙන මිනිස්සුන්ගෙන් ආයතනයක් දියුණු කරන්නවත් රට හදන්නවත් බෑ. දැන් එයාට ලැබිලා තියෙනවා දෙයක්. දැන් ඕනම විනය ක්‍රියාමාර්ගයක් වුණත් ගන්න පුළුවන්. දැන් වැරද්දට වැරදි කියලා කියන්න පුළුවන්. මොකද අපෙන් වෙන්න ඕන යුතුකම් ටික කරලා තියෙන්නේ. දැන් ඒ තියෙන්නේ සේවකයන්ගේ සහ ගොවීන්ගේ යුතුකම් ඉෂ්ට කරන්න. දැන් ගොවීන්ගේ එක පැත්තකින් ගොවීන් තමන්ගේ යුතුකම් ඉෂ්ට කරලා තියෙනවා බිලියන මිලියන 1100ක ලාභයක් ආයතනයට ලබා දීලා තියෙනවා. තාමත් පැලවත්ත සහ සෙවනගල සීනි කර්මාන්තශාලා ආරම්භයේදී නිෂ්පාදන ධාරිතාවත් එක සවි කරපු යන්ත්‍ර සූත්‍ර තාම තේර සභාපතිතුමා ඔබතුමාට සූදානමක් තියෙනවද මේක අලුත් කරන්න නවීකරණය කරන්න නැත්නම් ධාරිතාව වැඩි කරන්න අවශ්‍ය කරන තාක්ෂණික භාවිතාව වෙනස් කරන්න සූදානමක් තියෙනවද ඒ කරලාද තියෙන කරන්න සූදානම්ද නැහැ පසුගිය වර්ෂයේ අපිට ඇත්තටම සල්ලි තිබ්බේ නැහැ බැංකුව අපි ණය වෙලා පටිගෙනවනම් කොහොමවත්
සල්ලි නැහැ. හැබැයි මෙම වර්ෂය සඳහා මම අර කිව්වා වගේ මිලියන 2500ක පමණ බිලියන 2.5 බිලියන් worth of investments කරන්න ඉන්නවා මේ අවුරුද්දේ. ඒ ඔක්කොම කරන්නේ වගාව දියුණු කරන්න සහ කර්මාන්ත ශාලා වැඩි දියුණු කරන්න. ඒ අතරේ තියෙනවා සෙවණගල කර්මාන්ත ශාලාවේ ධාරිතා වැඩි. එතකොට මේකට අලුතෙන් පාර්ට්ස් එකතු වෙයි. අලුතෙන් මැෂිනරිස් එකතු වෙයි. දැනට පැල්වත් ආයතනයත් සෙවණගල ආයතනයත් හොඳ කන්ඩිෂන් එකේ තියෙනවා පරණ උනාට. හැබැයි අපි මේ වසරේ ඉදිරිය ගැන බලලා විශාල මුදල් ප්‍රමාණයක් වැය කරන්න ඉන්නවා. මේක තව ඉදිරියට වසර ගණනාවක් ඉදිරියට හොඳ තත්ත්වයේ පවත්වාගෙන යනවා. නැහැ ඔබතුමා ඔය මුදල් ආයෝජනය කරලා මැෂින්ස් ගෙනල්ලා මේක සංවර්ධනය කරනවා වගේම ඒ ධාරිතාවෙන් නිෂ්පාදනය කරන්න බිම වගාවන් දිනු කරන්න එපා. ඔබතුමාලා දැනට අක්කර 25000යි 10000යි 35000ක වගා කරන උක්වගාව. එතනින් එහාට උක්වගා කරන්න ඔබතුමාලා මේනකොට ඉඩම් හඳුනගෙන තියනවද? ගොවින් එක එකඟතාවයක් ඇවිල්ලා තියනවද? රජයේ ඉඩම් තියනවද වගා කරන්න? නිරන්තරයෙන්ම අපි ගොවීන් සමග සම්වාදයේ දෙනවා සහ ඒ කියන්නේ දිස්ත්‍රික් එකේ ඉන්න වනජීවි වන සංරක්ෂණ දිසාපතිතුමා මොණරාගල දිස්ත්‍රික්කේ අපි ඒගොල්ලෝ එක්ක සම්බන්ධ වෙලා අලුතෙන් වනාන්තර නොවන හැබැයි පාවිච්චියට නොගත් ඉඩම් හඳුනාගෙන ඒ බෑ වගා කරන්න අපි කටයුතු කරගෙන යනවා. අපි උදාහරණයකට ගත්තොත් ගොමදියවල වන්දම වැනි ප්‍රදේශවල අපි අලුතෙන් වගාව ආරම්භ කළා. ඒ හරහා තමයි අපිට පසුගිය වර්ෂයේ අක්කර 10000ක ප්‍රමාණයකට අපිට යන්න පුළුවන් වුණේ අලුතෙන් වගාවට. හැබැයි අපේ වගා වපසරිය වැඩි කරනවා සමගම අපේ ඉලක්කය වෙන්නේ මේක මේ පුළුවන් තරම් හැමතැනම උක්වවන්න නෙමෙයි. අපි එක භූමියකින් ලැබෙන උක් ප්‍රමාණයත් වැඩි කරන්න ඕනේ. මොකද මම හිතන්නේ ඒ කියන්නේ දැනට ඔබතුමාලා වගා කරන අක්කර සමස්ත අක්කර ප්‍රමාණයෙන් අපේක්ෂිත සමස්ත නිෂ්පාදනය ලැබෙනවද අස්වැන්න ලැබෙනවද අපිට මේ දැනට තියෙන භූමි ප්‍රමාණයෙන් අපිට අවශ්‍ය ඉලක්ක වලට යන්න පුළුවන් හැබැයි පැල්වත් ඒකකට විතරක් මම හිතන්නේ තව හෙක්ටයාර් 500ක 1000ක වගේ ප්‍රමාණයක් අවශ්‍යයි ඒකට හඳුනාගෙන තියෙනවා ඉඩම් අවශ්‍ය ඉඩම් මෙම වසරේදී අපි ඒ ඉලක්කයට යනවා ඊට පස්සේ අනවශ්‍ය විදියට කැලෑ විනාශ කර කර හිටවන්න මේකක් නැහැ. අපි කරලා තියෙන්නේ ඒ වෙනුවට ඒකට ප්‍රති මේකක් විදිහට උක් පර්යේෂණ ආයතනයක් තියෙනවා. උක් පර්යේෂණ ආයතනයත් සමග එක්කව වෙලා හොඳ පළදා වැඩි උක් ප්‍රභේද හඳුන්වලා දීලා තියෙනවා. මේකත් එන්නේ මේ උක් ප්‍රභේද හඳුන්වා දීමත් එන්නේ මං හිතන්නේ වසර 18කට වගේ පස්සේ. උක් ප්‍රභේදයක් සාමාන්‍යයෙන් හඳුන්වලා දෙන්න වසර 6-7ක කාලයක් යනවා. පිටරටින් අරගෙන ආවෙන් පස්සේ ඒකට වසර 10ක් විතර යනවා. හැබැයි අපි අපේ අමාත්‍යංශයත් සම්බන්ධ කරගෙන ඒකේ විශේෂ අනුග්‍රහයෙන් උක් පර්යේෂණ ආයතනයත් එක්ක කතා කරලා අපි උක් ප්‍රභේද 15ක් දැනට පර්යේෂණ මට්ටමේ අපේ තවන්වල දාලා තියෙනවා. මේකේ ප්‍රතිඵලය අපිට මේක සමස්ත වපසරියටම මං හිතන්නේ තව වසර 3ක් 4ක් යනකොට මේක ප්‍රචලිත කරන්න පුළුවන්. සභාපතිතුමා මේ අවසන් විනාඩි කිහිපය තුල ඉන්නේ මේ විරාමයකට යන්නත් උන ඊට කලින් ඔබතුමාලගෙන් අරගෙන එන ඕනම ප්‍රශ්නයක් සමහර වෙලාවට මේ උක්වගා කරපු ඉඩම් වල ඉන්න ඉඩම් හිමියන්ට ඉඩමේ හිමිකම පිළිබඳව පහුගිය කාල සීමාව තුළ යම් යම් තැන්වල සාකච්ඡාවක් ඇති වුණා. මොකක්ද මේ ලාභ ලැබෙන ගමන් ඔවුන්ට ඔබතුමාලා ස්ථිර රැකියාවක් දෙන ගමන් භූමි අයිති ස්ථාවර කරලා දෙන්න ඔබතුමාලා අරගෙන තියෙන වැඩ පිළිවෙල? හොඳ ප්‍රශ්නයක් ඇහුවේ. මේ ප්‍රශ්නේ වැඩිපුරම තියෙන්නේ ඇත්තටම ඒකක දෙක ගත්තොත් පැල්වත්ත ඉඩම් අයිතිය පිළිබඳව ගැටලුවක් නැහැ. ඒකේ තියෙනවා අවුට්ග්‍රෝවර්ස්ලා සෙට්ලර්ස්ලා කියලා වෙනම කාණ්ඩ. හැබැයි සෙවණගල ඒකකේ මේ පෞද්ගලික අංශයට මේක පැවරීමත් එක්ක අර වැටිච්ච කඩාවැටි මේවැ අනවසරෙන් ඇවිල්ලා පදිංචි වෙලා අපේ ක්වාටර්ස් අත්පත් කරගෙන ලොකු විනාශයක් එවකට පැවතිච්චේ පෞද්ගලිකාංශයත් එක්ක තරහට කරපු වැඩ ටිකක් තියෙනවා. සහ සෙවණගල තියෙන සියලුම ඉඩම් මහවැලිය සතුයි. ඒක සෙවණගල ආයතනයේට පවරපු ඉඩම් මහවැලියෙන්. මේක 2014 වර්ෂයේ වෙනකොට 2013-14 වෙනකොට මේකේ අග්‍රීමන්ට් එක එක්ස්පයර් වෙලා තිබ්බ. හැබැයි එතනින්නම් මුකුත් කරලා තිබ්බේ නැහැ. මෙම වසරේ අපි මහවැලි අධිකාරියත් එක්ක කතා සාකච්ඡා කළා, දීර්ඝ වශයෙන් සාකච්ඡා කළා. අපි 3000ක් 3500ක් පමණ වූ ගොවීන්ට
ඒ භුක්ති විඳින ඉඩමේ අයිතිය නීත්‍යානුකූලව දෙන්න අපි සියලුම වැඩ කටයුතු කරලා අවසන් ඒ ගැන අවබෝධතාව කිවිසුමක් මහවැලියත් සෙවනගල ආයතනයත් අතර අපි දැනටමත් අත්සන් කරලා තියෙනවා නොබෝධිනකින් මම හිතන්නේ මේ කොරෝනා තත්ත්වේ නැත්තම් මෙම මාසෙම අපි ගොවීන්ටත් ඒ දෙය ලබා දෙන්න කටයුතු කරන්න තිබ්බා මම හිතන්නේ මාසක වෙනි කාලයක් තුලදී අපි ඒ භුක්ති විඳින ඉඩමේ අයිතිය ලබා දෙන්න කටයුතු කරගෙන යනවා එතකොට 3500ක් විතර වෙච්ච ගොවීන්ට උක් ගොවිතැන සඳහා මෙම ඉඩම් නීත්‍යානුකූලව ලියවිල්ලකින් ලබා දෙන්න කටයුතු කරා. සමහර වෙලාවට මේ දේශපාලන අධිකාරිය වෙනස් වෙච්ච ගමන් ආයතනවල සභාපතිවරු වෙනස් වෙච්ච ගමන් ප්‍රතිපත්තිය වෙනස් වෙනවා ඉලක්කය වෙනස් කරගන්නවා යන පාරත් වෙනස් වෙනවා. සභාපතිතුමා ලංකාසීන සමාගමේ සභාපතිත්වයෙන් අයින් කළොත් අයින් වුණොත් ආයතන ඉස්සරහා මොකක් වෙයි? සමහරලාට බිලියන 1.1 සමහරලාට අවුරුද්දකින් බිලියන 1.1 පාඩුවක් බවට පත් වෙන්න පුළුවන්. එහෙම නොවෙන්න ස්ථාවරව ගත තීන්දුව තියනද ආයතනයේ හෙට දවස වෙනුවෙන් අපි කතා කරමු විරාමයෙන් පස්සේ. අපි ඇලිට හතර පැයත් සමගින් ලංකාසීන සමාගමේ ගරු සභාපතිතුමන් ජනක නිමල චන්ද්‍රපතිතුමන් එක්කනේ අර විරාමයට යන්න කලින් මම ඔබතුමාලගට අරගෙන ආපු ප්‍රශ්න සමහරලාට ආණ්ඩු වෙනස් වුනහම සභාපතිවරු වෙනස් වුනහම ලාභ ලබන ආයතනයේ රැයිම් පාඩු ලබන ආයතන බවට පත් වෙන්න පුළුවන් මේ මිලියන 1100 ලාභයක් විදිහට සටහන් වුණා ලබන අවුරුදු වෙනකොට පාඩුවක් වෙන්න පුළුවන් එහෙම නොවේ සේවකයොත් අරගෙන තියෙනවා සේවක සුරක්ෂිතතාවයක් තියෙනවා ඉඩමුත් තියෙනවා ඔබතුමාලා අලුත් පරිශනත් කරනවා මොන ආණ්ඩු ආවත් මේ ආයතන පාඩු ලබන ආයතන නොවෙන්න යම් තැනකදී එහෙම පාඩු ලබන ආයතනයක් බවට පත් වුනොත් ඒ සඳහා වුණ වගකීම දරන පුත්තිලයට අනුම ගන්න නීතිවත් ක්‍රියාත්මක කරන්න පුළුවන් විදිහට මේ ආයතන සුරක්ෂිත කරන්න ඔබතුමාගේ වැඩ පිළිවෙලක් තියෙනවද? දේශපාලනයේ පැත්තෙන් ගන්න තීරණ වලට මට අමාරුයි වග කියන්නේ. මේ ආණ්ඩුව වෙනස් වෙලා ඊළඟ ආණ්ඩුව ඇවිල්ලා එතනෝල් ගෙන්නන්න දුන්නොත් කැමැති කැමැති දේ කරන්න දුන්නොත් මොන විදිහට ඒක පෞද්ගලික අංශය වුණත් කඩාවැටීමක් වෙනවමයි. හැබැයි අපි නව පාලන අධිකාරිය පත් වෙලා ගන්න හැම තීරණයක්ම අපි අරගෙන තියෙන්නේ ඉදිරි වසර 5 සහ ඉන් ඔබට යන විදිහට. සරලවම ගත්තොත් අපි ඊළඟ වසර සඳහා සැලසුම් කරනවා නම් බජට් මීටින් එකක් ගන්න එක දැන් අපි අධ්‍යක්ෂක මණ්ඩලය හරහා දාලා ඒක අනිවාර්යයෙන්ම වසරක් පාසා ගත යුතු දෙයක් කළා. ඔය සභාපතිතුමා කිව්වහම ඉදිරි වසර 5 ඇතුළත දැකලා එහෙම නැත්නම් ඉතින් ඔබට කියලා කිව්ව ඊට පස්සේ ඉදිරි වසර 5 ඇතුළත බල්ලා ගත්තාම කිව්වා ආණ්ඩුව තියෙන අවුරුදු 5ට තමයි මේ තීන්දුව ගන්නෙ. සමහරලාට තියෙන අවිනිශ්චිතතාවේ නිර්මාණය වෙන්නේ ඔන්න ඔතනින්. ඔබතුමාට ආයතනයක් විදියට තියෙන දීර්ඝ කාලීන සලස්මක්. කෙටි කාලීන සලස්ම අවුරුදු 5ට තියාගන්න පුළුවන් දේශපාලන පරිවර්තනයත් එක්ක වෙනස් වෙයි කියලා. දීර්ඝ කාලීන අවුරුදු අඩු ගානේ අවුරුදු 20ක 25ක එහාට සේවකයාට දකින්න පුළුවන් දීර්ඝ කාලීන සලස්ම අපිට පරිපාලනයක් විදියට කරන්න පුළුවන් දේවල් සහ බැරි දේවල් තියෙනවා. يعني ඔබතුමාට අවුරුදු 20ක් එහාට දකින්න බැයිද? අවුරුදු 20ක් එහාට දැක්කත් ඒක ක්‍රියාත්මක කරන්න ඕනේ ඒ එන නිලධාරීන් සහ රජය. මේක රාජ්‍ය ආයතනයක්. එතකොට ඒ අධ්‍යක්ෂක මණ්ඩල පත් වෙන අධ්‍යක්ෂක මණ්ඩල හරහා තමයි මේකේ තීන්දුව తీරන ගන්නෙ. ඒක කැබිනට් පේපර් එකක් දැම්ම වගේ ගැසට් කළා වගේ ගැසට් එකක් ගහලා වෙනස් කරන්න පුළුවන්. හැබැයි ගැසට් එකක් ගහන්නේ ඉදිරි කාලයක් බලලා. ඒ වගේම තමයි ආයතන පරිපාලනේ. හැබැයි අපිට කරන්න පුළුවන් අපේ ඔෆිසර් ඉඳගෙන කරන්න පුළුවන් දේවල් තියෙනවා දසන. මේකේ අපි ගන්න හැම තීරණයක්ම වෙනස් නොවෙන්න. සරලම උදාහරණයක් විදියට ගත්තොත් වසර පහක් සේවය කරපු සියලුම සේවකයන් ස්ථිර වෙන එක. මේක දැන් පසුගිය වර්ෂයේ පටන් අරගෙන මෙම වසරෙත් උනා. මේක දැන් අපි ඩිරෙක්ටර් බෝඩ් එකට දාලා අපි අප්‍රූවල් අරගෙන තියෙන්නේ මේක සයිකල් එකක් විදියට යන්න. එතකොට මම මේකෙන් අයින් වුණත් වසර පහ පින එතකොට ඒකට සේවකයන් සහ ගොවීන් උත්තර දෙයි. මොකද මේක වෘත්තීය සමිතිය තියෙනවා. ඒ දැන් අවුරුදු 5ක් සභාපතිතුමා දැන් ওই වෘත්තීය සමිතියේ තියෙද්දී ඔය ආයතන ඔච්චර පාඩුනේ. ඔව් හැබැයි ඒ වෘත්තීය සමිතිය වලට ස්තුතිවන්ත වෙන්න ඕනේ. මොකද මම හිතන්නේ සභාපති කෙනෙක් කියන්නේ නැති කතාවක් වෘත්තීය සමිතිය වලට ස්තුතිවන්ත වෙන්න ඕනේ කියලා. මොකද ලොකු කාර්යභාරයක් කරලා තියෙනවා. මේක පෞද්ගලීකරණය කරද්දී මේ සේවකයන්ට ලබා දෙන දීමනා ලබා නොදෙද්දී මම හිතන්නේ පාර්ලිමේන්තු වටරවුමටත් ඇවිල්ලා තියෙනවා. ඒ අයිතිවාසිකම් ඉල්ලලා ලොකු හඬක් නගලා තියෙනවා. සියලුම පක්ෂවල වෘත්තීය සමිතියට දැන් පවතින රජයේ වෘත්තීය සමිති පැල්වත් සේවන කළත් ලොකු ගමනක් යනවා අපිත් එක්ක. ඒකට ඒගොල්ලන්ට ස්තුතිවන්ත වෙන්න ඕනේ. ඒ අය හිටපු හින්දා තමයි මේකේ තීන්දුව తీරන බොහොමයක් ওই විදිහට අරගන්න තියෙන්නේ. නැත්තම් මීට වඩා පිරිහෙන්න තිබ්බා.
මම ඒකයි කිව්වේ අපිට පුළුවන් මේ පරිසරයක් නිර්මාණය කරන එක විතරයි පරිසරයක් නිර්මාණය කරලා පොලිසීස් ඩිසිෂන්ස් ලොง ටර්ම් බලලා අරගන්න වසර 5කින් අපිට ඕනේ මේක බිලියන 4ක ආදායමක් ගේන තැනට හැබැයි අපි දැනටම දැකලා තියෙනවා වසර 7ක් 10ක් යනකොට මේක 10 බිලියන් වෙනකන් ගෙනියන්න පුළුවන් මේකේ පවර් ජෙනරේෂන් කෝජෙන් ලොකු ප්‍රොජෙක්ට්ස් තියෙනවා හැබැයි අපි ආයතනයක් ගෙනියද්දි කෙටි සහ කෙටි මධ්‍ය සහ දීර්ඝ කාලීන දැන් ඔය මත පිහිටලා තමයි ඔය ටික කරන්නේ අනිත් දෙක මේක රටේ ජනතාවටත් උවමනාවක් තියෙන්න ඕනේ මේක රැකගන්න මොකද කවුරු හරි ඇවිල්ලා මේක පෞද්ගලික අංශයට පවරන්න හදනවා නම් රටෙනුත් හඬක් එන්න ඕනේ ඒක හින්දම තමයි අපි පැල්වත්තේ සෙවනගල ඒකක දෙකේ සංචාරක නිකේතන අපි ටුවරිසම් වලට ඊකෝ ටුවරිසම් වලට මේක දකින්න ඕනේ මේක අවසනාවකට කොරෝනා තත්ත්වය හැමුවේ බැරි වෙලා තියෙනවා මේක මේ පාසල් දුවදරුවන් දකින්න ඕනේ මේවා ජාතික සම්පත් මම පැල්වත්තට පළවෙනි වතාවට ගිහිල්ලා මේකේ තියෙන උක් භූමිය දැක්කහම මට පුදුම හිතුණා මේ ලංකාවද කියලා මොකද පැය භාගයක් ඩ්‍රයිව් කරනවා තනි කර උග්ගස් දෙපැත්තේ කඳු යායවල මේක මොනියම් මො කෙනෙක් පෞද්ගලික අංශයට පවරනවා නම් හරි මේකට අගතියක් කරනවා නම් හරි ඒක මහා පාපයක් මොකද මේ ආයතන දෙක හරහා මොණරාගල දිස්ත්‍රික්කේ පවුල් 25000ක් විතර පෝෂණය වෙනවා පවුල් 25000ක් ජීවත් වෙන තැන සරලව ගත්තොත් මම මේක හැමතැනම කියනවා අපි අලිවැටම් බලනවා කිලෝමීටර් 250ක් විතර ඒ කියන්නේ වනජීවී වනජීවීකෙන් පස්සේ සහ සිවිල් ආරක්ෂක අමාත්‍යංශයෙන් පස්සේ වැඩිපුරම අලිවැටක් රකින්නේ අපි සභාපතිව දැන් මේ නිෂ්පාදන ධාරිතාවත් එක්ක මේ ලාභෙත් එක්ක වෙනද පොලේ ශ්‍රේණි මිල අඩු කරන්න පුළුවන් තත්ත්වයක් තියෙද නැත්නම් මේ තියෙන තත්ත්වෙම අරගෙන යන එකද ඔබතුමාන්ට වාසි ජනතාවට අනෙක් පැත්තේ සමස්ත රටවැසියන්ට ප්‍රතිලාභයක් අත්පත් කර දෙන්න බැරිද ඔබතුමා ධාරිතාව වැඩි කළොත් මම මේකට මේ විදිහ උත්තරයක් දෙන්නම් පළවෙනිම දේ කොරෝනා වසංගතයේ මුලින්ම ලංකාවට ආපුවාම සමූපකාර සහ සතු සහරහ අපි දීපු අඛණ්ඩවම සීනි ලබා දුන්න එකම ආයතනය අපි මොකද රටේ ෂෝටේජ් එකක් ආවා පළවෙනි මාස දෙකේ සීනි තිබ්බ නැතුව ගියා ඊට සීනි අඛණ්ඩව සැපුවේ අපි ලංකා සීනි සමාගමට තිබ්බ පෞද්ගලික අංශයට වැඩිපුර ගාණකට දෙන්න හැබැයි දුන්නේ මෙම වසරෙත් අපි සතු සහරහ දුඹුරු සීනි 140ට 150ට යද්දි මුලින්ම අපි 120 ගානේ ලබා දුන්නා ඒ අර සතුසර පුළුවන් වුණා 125ට දෙන්න මේ වෙනකොට මේ මාසේ 110 ගානේ සීනි ලබා දීලා 115කට වගේ ප්‍රමාණයකට ජනතාවට ඉදිරියේදී ආයතනයේ ලාභය වැඩි වෙන ජනතාවට ප්‍රතිලාභ දෙන එක නවත්තන්නේ අපි බෙහෙවින් ස්තුතිවන්ත වෙනවා ලංකා සීනි සමාගමේ ගරු සභාපතිතුමා ජනක නිබල චන්ද්‍රමැතිතුමන්ට අද හතර පැයට සහභාගී වෙච්ච සම්බන්ධයෙන් සහ පැලවත්ත සහ සෙවනගල ඒකාබද්ධව නිර්මාණය කළා තියෙන ලංකා සීනි සමාගමේ දවැන්ත ලාභය පිළිබඳව ලාභය අත්පත් කර ගැනීම ඒ ලාභය ඉපැතිගේ සමස්ත රටවැසියන්ට අනෙක් පැත්තෙන් ඒ වෙනුවෙන් ප්‍රමුඛව දායකත්වය ලබා දෙන ගොවි ජනතාවට සීනි කර්මාන්තයේ ආශ්‍රිත වෙන සියලු දෙනාට කොහොමද කාන්දු වෙන කියන කාරණේ සම්බන්ධයෙන් පැහැදිලි කරන සහභාගීත්වය සම්බන්ධයෙන් ආයුබෝවන් කියලා ඔබතුමාට ආයුබෝවන් සම්බුදින්නේ තරු සභාපතිවරේ දැක්ම හොඳයි රටේ අනාගතයට මෙහෙම තමයි වෙන්න ඕනේ කියලා කෙනෙක් කියන්න පුළුවන් ඇත්තටම මෙහෙම තමයි වෙ යුත්තේ මොකද පාඩු ලබන ආයතන පාඩු ලබන ලබන්න ඉප් ආයතන නඩත්තු කරගන්න සිද්ධ වෙන්න ඔබටයි මටයි ඒ නිසා එහෙම නොවේ ඒ ආයතන ලාභ ලබන්න තැනකට අරගෙන ඉන්න පුළුවන් ලාභ ලබන තැනකට අරගෙන උසවලා තියන්න පුළුවන් නම් ඒ තමයි අපි සමස්ත රටවැසියන් විදිහට අපේක්ෂා කරන දේ ඒ පරිවර්තනය වෙමින් තියෙනවා අපි තව දවසක මුණ ගැමු මේ වෙනකොට මේ ලංකා සීනි සමාගම වගේම රටේ ආයතන ගණනාවක් ලාභ ලබනවා ඒ ආයතනවල සභාපතිවරු සහභාගී කරගෙන කොහොමද මේ දැක්ම තුල ජයග්‍රහණාත්මක කරගත්තේ කියලා අපි සාකච්ඡා කරමු සමුගන්න වෙලාව බොහොම ආදරෙන් ඔබට මතක් කරනවා කොරෝනා වලින් බේරෙන්න කරන්න තියෙන හැම දෙයක්ම කරන්න කියලා බොහොම ආදරෙන් ගෞරවයෙන් ඔබෙන් ඉල්ලනවා සමුගන්න අයබෝවන්